හායි යාළුවනේ, හැමෝටම සුබ දවසක්. ඉතින් නිවාඩු දවසේ පොඩි වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් කාට හරි හොඳ පැළ තියෙනවා නම් මේ මට කෝල් එකක් දෙන්න. මගේ WhatsApp නම්බරේ 076 280 74 26. අපි බලමු මොනවද තියෙන පැළ කියලා. මේ තියෙන්නේ අංක 1 මේ පැළේ. මේ පැළයක් මම දෙනවා රුපියල් 200. මේ පැළයක් රුපියල් 200. ඊළඟට තියෙනවා මේ පැළේ. මෙන්න මෙහෙම මේ විදිහට මෙව්වා වෙන මේ කොළේ මේ විදිහට තමයි යන්නේ. මම මේ පැළේ ගොඩාක් සේල් කරා. මේ පැළේ දෙනවා රුපියල් 250. ඒ අංක දෙක රුපියල් 250. ඊළඟට තියෙනවා මෙන්න මේ ලිලි පැළයක්. මෙන්න මෙහෙම මල් තියෙනවා. මෙහෙම ලස්සන මලකුත් පිපිලා තියෙන මෙහෙම ලිලි පැළයක්. මේ පැළයක් දෙනවා රුපියල් 400. ඊළඟට තියෙනවා මෙන්න මේ පැළේ. මෙන්න මේ විදිහට කොළේ ලොකු වෙන මේ විදිහට මේ තියෙන ලස්සන මේ පැළේ දෙනවා රුපියල් 400න්. ඊළඟට තියෙනවා මෙන්න මේ පැළේ. මේවා ගොඩක් ලොකුයි. මෙන්න මේ විදිහට හැදිලා තියෙන මේ පැළ දෙනවා රුපියල් 400යි. මේ පැළේ රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේක. මේ පැළේ දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 300යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේ පැළේ. මෙන්න මේ විදිහට ලස්සනට තියෙන මේ පැළේ. මේ පැළේ දෙනවා මෙහෙම ගොඩක් ලොකුවට හැදලා තියෙන්නේ. මේ පැළේ දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මෙන්න මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එකත් රුපියල් 350යි. මේ ගොඩාක් ලොකුවට ලස්සනට හැදලා තියෙන්නේ. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක තියෙනවා. මේක රුපියල් 350යි. ඊළඟට තියෙනවා මෙන්න මේ පැළ. මේ විදිහට හැදලා තියෙන මේ පැළ. මේ පැළයක් රුපියල් 100යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එකත් රුපියල් 400යි. මේවා අර අනිත් ඒවා වගේ නෙමෙයි, මේ වෙනස් ඒවා. මේක රුපියල් 400යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේක නම් ටිකක් ගණන්. මේක මේ යන්නේ නිකන් කොළේ ටිකක් දිග ඇටි. ඔය මේ ඇග්ලෝනිමා එක රුපියල් 500යි. ඊළඟට තියෙනවා මෙන්න මේ පැළේ. මෙන්න මේක. මේක රුපියල් මේ පැළේ රුපියල් 350යි. මේ පැළේ රුපියල් 350යි. ඊළඟට මේ ඇග්ලෝනිමා එක. මේක රුපියල් 400යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේ ඇග්ලෝනිමා එක රුපියල් 350යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මෙන්න මෙහෙම ලස්සනට රෝස පාටක් තියෙන්නේ. මෙහෙම දිග. ඒක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා අර ඉස්සෙල්ලා පෙන්නපු එකේ රතු පාට එක. මේක දෙනවා රුපියල් 400යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේක අර අනිත් ඇග්ලෝනිමා වගේම මෙහෙම දිග ලස්සන එකක් මං ගාව ලොකු ගහකුත් තියෙනවා.. මේක රුපියල් 400යි. ඊළඟට තියෙනවා මේ ඇග්ලෝනිමා එක. මේක රුපියල් 300යි. ඊළඟට තියෙනවා මෙන්න මෙහෙම මේ වැල් යන මේක රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේක. ඒකත් රුපියල් 250යි. ඊළඟට තියෙනවා මේක. මේකත් රුපියල් 250යි. ඊළඟට මේක තියෙනවා. මේක රුපියල් 350යි. ඒ ටික තියෙනවා. ඉතින් කාට හරි හොඳ පැළ තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න..